මම දෙන්න ඉතින්. මෙන්න ඉස්සෝ ටික කොහමද ගෙනියන්නේ? බාල්දියට දාගෙන යන්න. ආ.
අම්මට මම බෙදන්නද? හා ආ. ඊයේ වැස්සට මාර රස්නේනේ අම්මේ. ඊයේ තිබෙන වැස්සේ ඉඳන් වහි වහිද? වහි වැස්සොත් නම් හොඳයි. අම්ම බෙදා ගන්න. අම්මේ මේ රැයට මොනවද හදන්නේ? ඉන්දියාවට තමයි. ඉන්දියාප්පද? එහෙනම් ඉස්සොත් තියෙනවනේ. පරිප්පුයි සම්බෝලේ හදමුනේ. හා රසයි. ඕනේ ඒක තමයි.